ನಾವು ಲೇಟ್ ಲೇಟ್ ಅಸೂತ್ರೆಯ ಎಸ್ಎಲ್ಟಿ ಮೊಬೈಲ್ ಫೈಬರ್ ಹೋಮ್ ಬ್ರಾಡ್ಬ್ಯಾಂಡ್. කියද ප්‍රතිශතය දන්නේ දන්නේ ඉව බලන්න කොහෙද වෙලාවක් නේ 188 ක ප්‍රතිශතයක් රුවන් ඇයි මෙච්චර වෙලාවක් ගත්තේ මේ ගායනයට මන අපේ පළ කරන්න සාරංග ඇත්තටම දැන් තමයි අපි ඇත්තටම ලයිව් දකින්නේ ලයිව් අහන්නේ මේ ඉතින් තව තරඟකරුවෙක් ඉන්නවා සාරංග එතකොට අපි මම හිතුවා මගේ මනසින් දැන් නිරෝෂා වෝට් එක දුන්නාට පස්සේ අසුවේ සීමාව තියමුද මොකද අනිත් තරඟ කරුවත් ඉන්නවා ඔහු දක්ෂ වුණොත් බැරි වෙලා හරි එළියේ වෝට් එක ආවේ නැතුනොත් ඔහු උපරිම මොහොත වඩා දක්ෂ වෙලා මම හිතනවා ඔහු තරඟේ කැමුණුත් අපරාධ නමුත් මම හිතනවා අසුවේ සීමාව තියමු හැබැයි මට අන්තිම මොහොතේ මම හිතුවා සාධාරණ සම්පූර්ණ ගායනාවක් කරා කමන්නේ 87 තියමු කියලා 87 මේ පැත්තෙන් 7ක් ලැබුණා නම් එහෙනම් ආ 94ක් වෙනවා 90 88ක් ලැබිලා තියෙනවා නේ අමල් ඇයි මනාපය පලනවන්නේ 95ක් වෙනවා ඇත්තටම කාරණාව ඔය රුවන් කීප එකම තමයි මොකද හේතුව දැන් සාමාන්‍යයෙන් අපි තරඟකරුවන් එක්ක දැන් මේ තරඟකරුවෝ මේ අනිත් ගායනා කරපු හිටපු කොම අපි ඒගොල්ලන්ගේ රියසල්ස් දකින්නවා මේ ගායනයේ හැකියාවන් දකින්න ඔක්කොම එතකොට මේක දැන් වෙන තැනකින් මේගොල්ලන්ගේ තේරිලා ඇවිල්ලා ඊට පස්සේ දකින්න එකත් එක තමයි මෙතනට ගෙන්න ගන්න. ඉතින් අර රුවන් කිව්වා සමානවම දැන් මෙයා ගායනා කෙරුවා හොඳට. නේසර. නේසර හොඳට ගායනා කෙරුවා. නමුත්
වැරදිලා හරිය රුවන් කිව්වා වගේ අනිත් තරගකරුවා මීට වැඩිය හොඳ ගායනයක් ඉදිරිපත් කෙරුවොත් එහෙම එතකොට අර මම ලකුණු හත දීලි ඉවරලා ඒ ලකුණු හත ආපහු ඇදලා ගන්න බෑනේ මේ පැත්තට ඒකෙන්ද මගේ ලකුණු හත මෙහෙම තියා හිටියා ඕසින් කරේ නැතු වුණොත් මේ විදියට මෙඳි අපි ධනාත්මක දේවල් ටිකකුත් කතා කරමු නිරෝෂා ලේසි වැඩක් නෙමෙයි නෙමෙයි අපි අනිවාර්යෙන් අනිවාර්යෙන් මම ඇත්තටම නේසරට එකක් තමයි නේසර දැන් විනාඩි ගානකට කලින් අපි මේ දැකලා අර වාහනෙන් මෙච්චර දුර ඇවිල්ලා මේ වේදිකට ඇවිල්ලා කිසිම පුහුණු වීමක් නැතුව සංගීත කණ්ඩායමවත් මුකුතුත් නැතුව කිසිම හේතුවක් නැතුව ඇවිල්ලා තමන්ගේ විශ්වාසයෙන් ගායනා කරා ඒ ගායනාවේ තිබ්බ ඒ විශ්වාසය පොඩ්ඩක්වත් වාගේ මූණෙන්වත් දැනුන් නැහැ ඔයා අවිශ්වාසයක් තියනවා බයක් තියනවා සැකයක් තියනවා ඒ ගත්තු අභියෝගයටම තමයි මම මේ ලකුණු හත දෙන්නේ මොකද එහෙම විශ්වාසයක් ඕන තමන්ගේ ගායනය පිළිබඳ මේ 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 හිරුස්තා පටන් ගත්ත දවසේ ඉඳන් අපි මේ වගේ විවිධ වූ දේවල් වලින් මේ වැඩසටහන විශේෂතා ගොඩක් එක්ක තමයි මේ යන්නේ අදත් එහෙම එකක් තමයි මේ වෙන්නේ එතකොට මේක මිනිස්සු බලනවා මේක වැළඳගෙන තියෙන මේ තරම් අද අද හැව්ලොක් සිටි එක පිරෙන්න මම හිතන්නේ හැව්ලොක් සිටි එකේ මේක නවත්තන කියන සයිස් එකටම මිනිස්සු හිටියා ඒ තරම් මිනිස්සු ප්‍රමාණයක් ගායක ගායනා කරන්න ඇවිල්ලා හිටියා අපේ පොඩි ඇඩ්වර්ටයිස්මන්ට් එකක් එක්කනේ අපි ගිය සතියේ දැනුම් දෙන්නේ එහෙම දෙයක් එතකොට මේ සතියක් ඇතුළතදී මේ සියලු දේවල් සිද්ධ වෙන්නේ එතකොට මම හිතන මේ අතරින් නේසරත් ඊට පස්සේ ගායනා කරන්න යන දරුවත් ඒ ඒ දෙන්නම් සචිත ලංකිතනේ චනිතයි නේසරයි දෙන්නම ඒ ගත්තු අභියෝගය ගැන මං හරිම සතුටුයි සහ මට නේසරගේ ගායනාවේ හඬද ඒ අවශ්‍ය කරන අපි හොයන දේවල් ටික තිබ්බා ඉතින් මට ලකුණු හත මට නොදීන්නේ හේතුවක් නැහැ නේසරට හොඳයි නිරෝෂා කියන දේෙන් ගම්ම වෙන්නේ තව පුහුණු වීම කරා නම් තවත් හොඳින් නේසර ගායනා කරාවි කියන එක අපි මේ කරපු එක්ස්පෙරිමන්ට් එකේ ප්‍රතිඵල අපි ලැබමින් පවතිනවා 88% ප්‍රතිශතයක් ඔහු ලබා ගන්නවා ඒ විශ්වාසය මම හිතන්නේ ජනතා පරමාධිපත්‍යයටත් හොඳින්ම දැනිලා තියෙනවා ඔහු තුල තියෙන විශ්වාසය ඉතින් ගම්පහ නේසර සෙනවිරත්න 88% ප්‍රතිශතයක් ලබාගෙන තියෙනවා